හෙලෝ ගයිස්, ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube නාලිකාවට. අද ඉතින් ඔයාලට ගෙනාවේ මං සුපිරිම සුපිරි VPN එකක් ගැන වීඩියෝ එකක් තමා. අද ඉතින් ගෙනාවේ Google විතරක් යන්න පුළුවන් VPN එකක් නෙමෙයි, හැම ඇප් එකටම යන්න පුළුවන් VPN එකක් ගැන. ඉතින් VPN එකේ වැඩි විස්තර කතා කරමු වීඩියෝ එක ඉස්සරහට. එහෙනම් යන් වීඩියෝ එකට. හරි ගයිස්, ඉතින් ඔයාලා මුලින්ම Play Store app එක ඕපන් කරගන්න ඕනේ. හරි, ඊට පස්සේ ඔයාලට සර්ච් බාර් එකේ ගහන්න පුළුවන් 7 net VPN කියලා. හරි, ඉතින් ඔයාලට මේ වගේ රිසල්ට් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඔතන කොළ පාට ඇප් එකක් තියෙන, ඒක තමයි ඔයාලට හරි මං අද වීඩියෝ ගෙනාපු ඇප් එක. හරි, ඉතින් ඒක ඔයාලා මුලින්ම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මං ඉතින් ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා. හරි, ඉතින් මේක ඕපන් කරගමු. හරි, ඉතින් මේ වගේ රිසල්ට් එකක් තමයි ඔය කට්ටියට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, ඉතින් මේකේ පර්මිෂන් ඉල්ලනවා. ඔක ඔයා කට්ටිය දෙන්න පර්මිෂන් එක. හරි, ඉතින් VPN එක පාවිච්චි කරපු කෙනෙක්ට නම් මේක ඉතින් හදාගන්න හරි පහසු. VPN එක පාවිච්චි කරපු නැති අය එහෙනම් මේ ස්ටෙප් ටික කරගන්න. හරි, ඉතින් ඔයාලට මුලින් පේනවා සර්වර් එකක් තෝරගන්න පුළුවන්. හරි, ඔටෝ සර්වර් කියන එකත් දුන්න හැකි. මං මේකේ සර්වර් ගොඩක් තියෙනවා. මං ඉතින් ඇමරිකා සර්වර් එක තමා තෝරගන්නේ. ඔයාලට ඔටෝ සර්වර් එකත් තෝරගන්න පුළුවන්. හරි, ඉතින් ඔයාලට ඊට පස්සේ ඔයාලට ඔතන පේනවා ක්‍රියේට්, ඒ කියන්නේ පැකේජ් එක දාගන්න නම තෝරගන්න තමා තියෙන්නේ. හරි, ඉතින් ඔයාලට කැමති පැකේජ් එක තෝරගත්ත හැකි. ඕන සිම් එකක පැකේජ් දෙකම තියෙනවා. රවුටර් උනත් තියෙනවා. මං ඉතින් තෝරගන්නේ, මං දාලා තියෙන්නේ 69 Facebook WhatsApp package එක. හරි, ඉතින් ඔයාලට මේක නිකම්ම මේ වැඩ කරන්න බෑ. ඔයාලට මේක ඇඩ් බලලා කොයින්ස් වගේ එකතු කරගන්න ඕන. ඒකෙන් ඊට පස්සේ තමයි ඔයාලට ඒකෙන් එකතු වෙන මිනිත්තු ගානට තමයි ඔයාලට ඒ දේවල් කරගන්න පුළුවන්. හරි, ඉතින් ඔතනින් ඇඩ් කියන එක ඔප්ෂන් එක බැලුවාට පස්සේ ඇඩ් ප්ලේ වෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ කනෙක්ට් කියලා එකක් තියෙන්නේ. මගේ ඩිස්කනෙක්ට් වෙලා තියෙන්නේ. කනෙක්ට් කියන ඩිස්කනෙක්ට් කියන එක ටච් කරපු ගමන් කනෙක්ට් වෙනවා. හරි, ඉතින් ඔහොම තමා කනෙක්ට් වෙන්නේ. හරි යාළුවනේ, ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. මං හිතනවා ඇති මේ වීඩියෝ එක ගැන කියපු දේවල් ඔයාලට හොඳට තේරෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න, බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න.